සුබ දවසක් සියලුම දෙනාට. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ මොහාස් vlog YouTube channel එකත් එක්ක අලුත්ම වීඩියෝ එකකින්. මේකේ මම අද කියලා දෙන්නේ Clickworker website එක ගැන. මේකේ වාට ඩොලර් 1 විතර ඉඳන් ඩොලර් 100 200 වගේ වෙනකන් මුදලක් හොයන්න පුළුවන්, පොඩි වැඩ කරලා හොයන්න පුළුවන් website එකක්. සරලව කිව්වොත් එහම වාට ෆොටෝ එකක්, selfie එකක්, පොඩි වීඩියෝ එකක් දාලා වාට ඩොලර් 5ක් 6ක්, ඩොලර් 20ක් 30ක්, ඩොලර් 70ක් 80ක් හොයන්න පුළුවන් website එකක් මේක. ඒතර ඔයාලාට ලොකු වෙහෙසක් දාන්න දෙයක් නැහැ. සමහර වෙලාවල selfie එකක් ගහලා අප්ලෝඩ් කරත් ඔයාලට පවුම් 3-4ක් හම්බ වෙන website එකක්. මම ඔයාලට අද කියලා දෙන්නේ ඒ website එක register වෙලා කොහොමද ඒකේ job එකක් කරන්නේ, task එකක් කරන්නේ කියලා. ඒ වගේම මගේ description එකේ දාලා තිනවා මේ Clickworker website එකේ link එක. ඔයාලට මේක ගියාට පස්සේ මේ වගේ interface එකක් එක තමයි එන්නේ. ඔයා ඒකේ register button එක click කරන්න. මේකේ තියෙනවා account වර්ග දෙකක්. එකක් තියෙනවා අපිට place කරන්න පුළුවන් order එකක් එයාලට කරන්න. ඒ වගේම අපිට money හොයන්න පුළුවන් order එකක්. ඒතකොට අපි earn money online කියන category යන්න. මොකද අපිට ඕනේ සල්ලි හොයන්න යන හින්දා. අපිට ඕන නම් මේකට jobs දාන්න පුළුවන් මේවා මට කරලා දෙන්න කියලා. කියන්නේ අපිට පුළුවන් මේකට දාන්න මේ වැඩසටහන් ටික මට මේ ෆොටෝ එකක් ඕනේ, මට මේ විදිහට ප්‍රෝග්‍රෑම් එකක් ඕනේ කියලා. ඒතකොට ඒක ඒ අදාළ වෙන අය එකතු වෙලා ඒක මට සල්ලි සබ්මිට් කරාට පස්සේ කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේකේ ශ්‍රී ලංකා දකින්න ඇති. මම ශ්‍රී ලංකා දාලා ලොග් වුණා. ඊට පස්සේ ඔයාගේ බර්ත්ඩේ එක, නම, ෆස්ට් නේම් එක ඒ වගේ දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ලොගින් ඩීටේල්ස් ටික, යූසර් නේම් එකක් දාලා, පාස්වර්ඩ් එකක් දාලා, ඔයාගේ ටයිම් සෝන් එක සිලෙක්ට් කරන්න, ශ්‍රී ලංකන් ටයිම් සෝන් එක දාලා මෙතන මේ ටික් 3 දාලා ඔයා sign up කියන බටන් එක ඔබන්න. ඊට ඒ වෙලදී ඔයාට Clickwork එකෙන් එනවා ඊමේල් එකට මැසේජ් එකක්. ඒ මැසේජ් එකේ ඔයා ඇක්ටිවේට් කරන්න කියලා එන්නේ ඔයාගේ ඊමේල් එක. එතකොට ඔයා මෙතන තියෙන නිල් පාටමෙන් මම කහ පාටින් දාන link එක ඔයා ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ආයෙවා එනවා Clickwork account එකට අර කලින් ගිය ඉන්ටර්ෆේස් එකටම තමයි. එතකොට ඒකේ එනවා ඔයාට Clickwork profile එකක් fill කරන්න කියලා. මේ profile එක fill කරනකම් ඔයාට මේකේ job එකක් task එකක් කරගන්න බෑ. ඊට පස්සේ ඔයාට පේන ඇති. එතකොට මේක complete කරන්න ඕනේ අනිවාර්යෙන් ඉක්මනටම. එතකොට ඔයාට පළවෙනියෙන් තියෙන ඔයා ගැන විස්තර ටිකක් සපයන්න තියෙනවා. ඔයාට ඒකේ නම, ඔයා ගැන විස්තර, professional qualification වගේ දේවල් දාන්න. ඔයාගේ blog එකක් තියෙනවා, blog එකේ තොරතුරු. ඒ වගේම ඊට පස්සේ තියෙනවා ඔයාට language ගැන. ඔයාට මොන හරි UK language එක පුළුවන්ද, USA languages, තව හින්දි අර එහෙම පුළුවන්ද? ඒ වගේ languages පුළුවන්. ඒ වගේම තමයි ඔයාට තියෙන skills මොනවද තියෙනවද? ඔයාට ඇඩ්වර්ටයිසිං ස්කිල් එකක් තියෙනවා. ඔයාට ඊට පස්සේ එඩිටිං ස්කිල්, ඒ වගේ ස්කිල් තියෙනවනම් ඔයාට ඒ වගේ ස්කිල් තියෙනවා දාන්න. ඒවා ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන් ඒවා. ඒ වගේම ඔයාගේ hobbies and no to how, ඒ කියන්නේ ඔයාට මොන දෙයක් කරගන්න පුළුවන්ද කියන දන්න දේවල්. ඊට පස්සේ ඔයාට පේන ඇති මගේ ප්‍රොෆයිල් එක දැන් මේ නිල් පාට තීරුවෙන් කම්ප්ලීට් මගේ ප්‍රොෆයිල් එක මම පෙන්නන්නේ. ඔයාට මගේ තියෙන විස්තර උනත් දාලා ඔයාට ප්‍රොෆයිල් එක අප්ඩේට් කරගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ ඒක. ඔයාට මේක බලලා මේකේ තියෙන විස්තරම ඔයාට එතන දාන්න පුළුවන්. මම මේකේ සමහර ඒවා දාලා තින්නේ, කියන්නේ සමහර link එකක් දාන්න ඕනේ නේද මම කම්ප්ලීට් කරගන්න දාලා තිනවා. ඊට පස්සේ ඔයාට මේ විදිහට language වල abilities ඔයාට භාෂා ඇඩ් කරලා ඔයාට ඒකේ ලිවීමේ කියවීමේ හැකියාව ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට තියෙන skills වලට මෙතන ටික් කරන්න තියෙන වගේ skills, ඔයාට ඒ තියෙන skills ටික ටික් කරලා ඒ වගේම ඔයාට translate කරන්න පුළුවන් abilities, English to English UK වලට, ඒ වගේ හින්දි නම් English වලට, ඒ වගේ abilities තියෙනවා ඒවා දාන්න. ඒ වගේම තමයි අන්තිම එක තමයි වැදගත්ම එක, මේකේ hobbies and know how. මෙන්න මේකින් විදිහට තමයි ඔයාට jobs task සමහර ඒවා එන්නේ මේකට. එතකොට ඔයාට maximum hobbies, main hobbies 25ක් දාන්න පුළුවන්. ඒ වගේම know how කියන ඒවා maximum ඔයාට 5ක් දැම්ම හැකියි. එතකොට සමහර අවස්ථාවලදී know how කියන ඒවා මෙහෙම ක්ලික් කරාම ඔයාට තව ඇතුළෙත් තව sub category එකක් විදිහට එනවා. ඒවා අවුලක් නෑ ඔයා දාන්න කැමති විදිහට. හැබැයි main category වල ඔයාට know how දාන්න පුළුවන්. උපරිම 5ක් තමයි, areas 5කට තමයි ඔයාට know how දාන්න පුළුවන්. ඒ විදිහට ඔයා මෙන්න මේකේ තියෙන sport, lifestyle, event, engineering, computer, internet, consumer electronic, ඒ වගේ මෙහෙම main category වල කඩලා තියෙනවා. ඒ කඩලා තියෙන ඒවල ඔයාට පුළුවන් ඒවා සහ ඔයාගේ hobbies වගේ දේවල් බලලා දාන්න. එතකොට ඔයාට මෙන්න මේක 100% complete ලා නිල් පාට තීරු වෙලා මේ ඉතින් ටික් මාක් එකක් ආවට පස්සේ තමයි ඔයාගේ profile එක complete වෙන්නේ. ඒ complete වුණාට පස්සේ ඔයාට එනවා mail එකට message එකක්, your account has been activated කියලා. එතකොට තමයි ඔයාගේ jobs සහ ඔයාට එන task ඔයාගේ home page එකේ එන්න පටන් ගන්න Clickworker site එකේ. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන තියෙන login එකෙන් ඔයා log වෙන්න Clickworker site එකට. එතකොට මෙන්න මේ ඉන්ටර්ෆේස් එකම තමයි ආයෙන්නේ. ඔයා මේකේ දකුණු පැත්තේ උඩ කෙළවලේ තියෙනවා login කියන බටන් එක. මේ login කියන බටන් එකෙන් ඔයා log වෙන්න.
ලොග් වුණාට පස්සේ ඔයාගේ යූසර් නේම් එක පාස්වර්ඩ් එක දීලා ඔයා අර I am not robot කියන ටික් එක කරාට පස්සේ ඔයාට මේ වගේ ෆොටෝ එකක් එනවා. ඒ ෆොටෝ එකේ ඔයා ඒ දීලා තියෙන එක ටික් කරලා ඔයා වෙරිෆයි කරන්න. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ විදිහට හෝම් පේජ් එකකට තමයි Clickworker එකේ. ඔයාට පේනවා ඇති මෙන්න මේ තියෙන්නේ ඒ දෙන ටාස්ක් හා එයාලා දෙන ජොබ්ස්. එතකොට ඔයාට මේ ක්වෙක්ෂන් වලට සරලව තේරෙන්නේ නැති ක්වෙක්ෂන් 3කට උත්තර දුන්නාට පස්සේ එක ක්වෙක්ෂන් එකකට යුරෝ 7 ගානේ ඔයාට හම්බ වෙනවා. ඒතර මේ වගේ ක්වෙක්ෂන් 3 සෙට් තියෙනවා ඔයාට 54000ක්. ඒතර ඔයා 100කට උත්තර දුන්නොත් එහෙම ඔයාට ඩොලර් යුරෝ 2ක මුදලක් ඔයාට හොයා ගන්න පුළුවන්. ඒතර ඔයාට එතන චූටි ඔයා මුදල ගැන හිතන්න එපා. ඔයා පුළුවන් තරම් ටාස්ක් කම්ප්ලීට් කරන්න. ඔයාට මෙතන පේන ඇති ඔයාට 18 වීඩියෝස් මේකේ 18 වීඩියෝස් සබ්මිට් කරොත් එහෙම ඔයාට යුරෝ 84ක් ඔයාට හම්බ වෙනවා මේකේ සම්පූර්ණ කරන කෙනාට. ඔයා සල්ලව ගත්තොත් රුපියල් 16000කට එහා මේ ජොබ් එක හරියට කරොත් එහෙම ඔයාට 16000ක් විතර ඔයා ගන්න හැකියාව තියෙනවා. ඔයාට මෙතන පේනවා ඇති ඔයාගේ yourself your over years මේකේ ඔයාගේ පරණ අවුරුදු වල ඔයාගේ ෆොටෝස් ටික සබ්මිට් කරන්න තියෙන්නේ මේ ටාස්ක් එක කම්ප්ලීට් කරන්න. ඔයාට පේනවා ඇති ඒකේ ඔයා එක ටාස්ක් එකකට එක ජොබ් එකකට ඔයාට යුරෝ 18ක් හම්බ වෙනවා. ඔයාට මම සරලව මේක පෙන්නන්නම් තව දෙයක්. මේකේ තියෙන්නේ ඔයාට ලෝන් ක්වික් සෙල්ෆි එකක් ගන්න තියෙන්නේ. ඒතර සෙල්ෆි ගන්න මේ වගේ අවස්ථාවල ඔයාට 760ක් හම්බ වෙන එක ජොබ් එකකට. මේකේ ඔයාට මම තව දෙයක් කියන්නම්. මේ 760 ගානේ තියෙනවා ජොබ් 1932ක්. ඒතර ඔයා මේකෙන් ජොබ් 100ක් කරොත් ඔයා ෆොටෝ 100ක් සබ්මිට් කරොත් එහෙම ඔයාට යුරෝ 60ක් හම්බ වෙනවා. ඒත් හැබැයි මේකේ කේස් ප්‍රශ්නයක් තියෙනවා. ඔයාට හම්බ වෙන ටයිම් පීරියඩ් එකක් දෙනවා මේ හැම ජොබ් එකකටම. එක්කෝ පැය විනාඩි 30ක්, විනාඩි 60ක්, විනාඩි 120ක්, 150ක්. ඒ වගේ ඔයාට ටයිම් ලිමිට් වෙනවා. ඔයාට පේනවා ඇති මෙතන ටයිම් එක දීලා තියෙනවා විනාඩි 480ක්. ඔයාට ඒ වැඩසටහන කරන්න. ඒ කියන්නේ මේ ජොබ් එක ටාස්ක් එක කරන්න. ඒතර ඔයාට ටාස්ක් මේකේ 2-3ක් කරගන්න පුළුවන් උත් එහෙම ඔයාට යුරෝ 18 ගානේ 2-3කට සල්ලි ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒතර සමහරලාට ඔයාගේ amount එක per job amount එක චූට් වුණාට ඔයා කරන job ගාන වැඩි වෙන්න ඒ amount එකෙන් multiple වෙලා ඔයාට සල්ලි හම්බ වෙනවා. ඒ හින්දා ගාන ගැන හිතන්න එපා. කරන්න පුළුවන් හොඳම එක තෝරලා කරන්න. මොකද ඒක time period base වෙලා යන හින්දා සමහරලාට ඔයාට කරගන්න බැරිනොත් ඒ time එක ඇතුළත ඒ job එක ඒ වෙලාවේ cancel වෙලා යනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයාට කරන්න පුළුවන් ලේසිම සහ පහසුම එක තෝරගෙන ඔයා start මේ කහපාට start button එක click කරන්න. එතකොට ඔයාට ඒ අදාළ ජොබ් එක කරගන්න පුළුවන්. ඒ වගේම මට ප්‍රධාන දෙයක් තව කියන්න තියෙනවා. සමහර ජොබ් සඳහා මේ Clickworker එකේ මේ වෙබ්සයිට් එකට ගයන්න බෑ. ඒවා යන්න ඕන ඔයාලා Clickworker app එකක් තියෙනවා. ඔයාලා Play Store හරි iCloud එකට ගියාට පස්සේ ඔයාලට මේ Clickworker app එක download කරගන්න පුළුවන්. ඔයාලට මට පේනවා ඇති මෙතන selfie ගහන්න ඔයාලා ඉල්ලනවා අනිවාර්යෙන් Clickworker app එකෙන් තමයි selfie එක ඉල්ලන්නේ. ඒතකොට ඔයා app එකක් download කරගන්න ඕනේ සමහර job task complete කරන්න. ඔයාලට පේන්නේ මේ Google Play Store එකේ Clickworker app එක පෙන්වන විදිය. ඔයාලට මේක install කරගන්න ඔයාගේ phone එකට, device එකට, Android device එකට. ඊට පස්සේ ඔයාගේ username password ගහලා මේ app එකට log වෙන්න. log වුණාට පස්සේ ඔයාලට ඒ තියෙන task එක පෙන්වන්නේ මේ විදියට. ඔයා මේ task එක ගියාට පස්සේ ගෙවන මුදල, time එක කොච්චර job ගණනක් පෙන්වන්නේ තියෙනවද කියලා ඔයාලට පෙන්වනවා. ඊට පස්සේ ඔයා මේ task එක උඩ click කරලා ඒ task එකට enter වෙන්න. enter වුණාට පස්සේ ඔයාලට සම්පූර්ණ විස්තරය තියෙනවා කොහොමද මේ task එක complete කරන්නේ, කොච්චර time එකක් දෙනවද, කොච්චර payment එකක් කරනවද කියන විස්තරය සහ ඊට අදාළ example උත් එක්ක ඔයාලට මේ app එකේ window එකෙන් පෙන්වනවා. ඊට පස්සේ ඔයා මේකේ job එක accept කරලා මේ job එකට enter වෙන්න ඕනේ. enter වුණාට පස්සෙත් ආයෙත් අර description ටිකම ඔයාලට පෙන්වනවා කොහොමද මේකේ photo එක ගහන්න ඕනේ, මොනවද ඒකේ requirements කියන එක. ඊට පස්සේ ඔයාලට ඒකේ යටටම ගියාට පස්සේ got it කියලා button එකක් හම්බ වෙනවා. ඔයාලට මේක බලන්න නැද්දී හම්බ වෙනවා මේ button එක. ඒ got it කියන button එක click කරාට පස්සේ ඔයාගේ countdown එක පටන් ගන්නවා. කියන්නේ ඔයාලට විනාඩි 20 නම් දීලා තියෙනවා. ඔය පැය භාගයක් නම් දීලා තියෙනවා. මේ පැය භාගේ අඩු වෙගෙන යනවා. ඒ job එක කරන time එක පටන් ගන්නවා. එතකොට ඔයාලට ඒ countdown එක ඇතුළත ඒ දීලා තියෙන යාළුවගේ step ටික complete කරන්න ඕනේ. දැන් මේ task එකට step 4ක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලගේ agreements දෙකක් තියෙනවා. ඊට අමතරව ෆොටෝ එක ගහලා සබ්මිෂන් එක තමයි තියෙන්නේ. ඒතකොට මේක එක පළවෙනි එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාට ස්ටෙප් ටික next කරගෙන ටික් කරගෙන accept කරගෙන යන්න තියෙන ඉස්සෙල්ලාට. ගිහිල්ලා අදාළ ෆොටෝ එකේ කියන requirement එකකින් ඔයා ෆොටෝ එක ගහලා සබ්මිට් කරාට පස්සේ ඔයාගේ සබ්මිෂන් එක යාලට එනවා. ඒතකොට ඔයාලා ෆොටෝ 3-4ක් ගැහුවොත් ඒ 3-4ටම ඔයාට 780 ගානේ ඔයාට සල්ලි හම්බ වෙනවා. අපි එනම් බලමු ඩෙස්ක්ටොප් මූඩ් එකේදී කොහොමද මේ ටාස්ක් එකක් කම්ප්ලීට් කරගන්නේ කියලා. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේ ජොබ් එක ටාස්ක් එකක් කම්ප්ලීට් කරගන්නේ කියලා. ඔයා ඉස්සල්ලාම මේ ජොබ් එකේ ස්ටාර්ට් කියන කහපාට බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයා යනවා වෙනම පේජ් එකකට.
ඒතර මේ ජොබ් එකට අදාළව ඔයාට කරන්න ඕන විස්තරේ සම්පූර්ණයෙන් සඳහන් කරනවා. ඔයාට මේකේ තියෙන්නේ several videos of yourself and family members ලාගේ ගන්න කියන AI training එකකට. ඒතර ඔයාට per job එකට යුරෝ 27ක් හම්බ වෙනවා. plus bonus එකක් තියෙනවා මේකේ තව වැඩිපුර කරොත් එහෙම. ඔයාට ඒතර your job එක තමයි මට තියෙන job එක තමයි record several videos yourself and two other blood relative. ඒ කියන්නේ මම තව දෙන්නෙකුත් එක්ක මම මේකේ වීඩියෝ එකක් කරන්න ඕනේ. ඒතර මට කරන්න තියෙනවා record 12 videos. වීඩියෝ 12ක් කරන්න ඕනේ for different action. ඒතර මට action 4ක 3 දෙනෙක් එකතු වෙලා වීඩියෝ 12ක් කරගන්න ඕනේ. ඒතර මට කරන්න ඕනේ different action ටික යාලා දෙනවා මේකේ. ඔයාලට පේන ඇති කහපාට ඩොට් අතරින් තියෙනවා selfie video එකක් ගන්න ඕනේ. ඒ වගේම selfie video එකක් glass එකක් දාලා ගන්න ඕනේ. video where relative pressing doorbell. ඒතර doorbell එක ring කරන විදිහට tidying session. ඔයාලට පේන ඇති ඒ කියන්නේ clean කරන වගේ හරි හද පොත්පත් හදන එකක් හරි ඒ වගේ සෙෂන් එක වීඩියෝ එකක්. ඒතර ඔයාලා පල්ලෙහාට තව ගියාට පස්සේ මේ වීඩියෝ වල රික්වයර්මන්ට් එක ඔයාලා දෙනවා. selfie video එක ගන්න ඕන විදිය, glass දාලා ෆොටෝ එක ගන්න විදිය, bell ring කරන්න ඕන විදිය එයාලා දෙනවා. එයාලගේ software එකට හරි එයාලගේ application එකට ඕනේ කරන විදියට වීඩියෝ එක ඕනේ රික්වයර්මන්ට් එක. ඒතර ආයේ රික්වයර්මන්ට් එකට බලලා ඔයාගේ වීඩියෝස් ටික හරි මේ ෆොටෝ එක ඒ රික්වයර්මන්ට් එක තුරු කරන්න ඕනේ. එහෙම කරාට පස්සේ තමයි එයාලා මේ වීඩියෝ රිවිව් කරනවා. එයාලා time period දෙනවා. ඔයාලට පේන ඇති payable date එක තියෙන 30 days. ඒතකොට දවස් 30කින් තමයි ඔයා අද submit කරොත් දවස් 30කින් තමයි ඔයාට සල්ලි හම්බෙන්නේ. ඒතර මේ දවස් 30 ඇතුළත එයාලා රිවිව් කරනවා වගේ submission එක. ඒ submission එක රිවිව් කරලා එයාලට හොඳ තත්ත්වයක මේ වීඩියෝ තියෙනවා නම් එයාලා මේ වීඩියෝ ටික accept කරනවා. accept කරොත් අනිවාර්යෙන් ඔයාට මේ වීඩියෝ වලට ගෙවනවා කිව්ව සම්පූර්ණ මුදලම එයාලා ගෙවනවා. ඒතර හැබැයි බැරිලා වගේ වීඩියෝ එකක් හෝ දෙකක් නම් ගන්න. ඒකට එයාලට ගෙවන්න පුළුවන් සමහරවල් යුරෝ 18 ජොබ් එකට එයාලා වීඩියෝ දෙකක් අරගෙන ඔයාට යුරෝ 3-4ක් හරි එයාලා ගන්නව නම් වීඩියෝ එකක් හරි මොකක් හරි වගේ ඩොකියුමන්ට් එකක් අනිවාර්යෙන් ඔයාට පේමන්ට් එකක් පොඩි මුදලක් හරි පේමන්ට් එකක් ඔයාට දෙනවා. නොදී එයාලා ගන්න කිසිම දෙයක්. ඒතර මම කරලා ඉවර වෙන ටාස්ක් වගේක් තියෙනවා. මම මේ කීස අවසාන වතාවට කරපු ටාස්ක් ටික මේ තියෙන්නේ. මම ඒක කරපු ඒවා සේරම මේ වෙද්දි මගේ ටාස්ක් ටික සේරම කම්ප්ලීට්ලා මගේ account එකට සල්ලි වැටලා තිනවා යුරෝ වලින් යුරෝ 22ක් 23කට ආසන්න ගණන් මට දැන්ට මේ වෙද්දි ඇවිල්ලා තිනවා. ඔයාලට පේන්නේ නැති මට සමහර ටාස්ක් කරාට මට සල්ලි හම්බෙලා නැහැ. ඒවා ඒ කියන්නේ හරියට මම ඒ ටාස්ක් එක කරලා නැහැ. ඒ වුණාම තමයි සල්ලි හම්බෙන්නේ නැත්තේ. හැබැයි මම හරියට ටාස්ක් එක කරපු ඒවල හැම එකකම අඩුම ගානේ ඒ සම්පූර්ණ මුදල හෝ ඊට ඒ ගත්ත ප්‍රමාණයට යාලා සල්ලි දීලා තියෙනවා මට. ඒතකොට ඔයාලට පේන ඇති මේ මගේ account history එක. එතකොට ඒකට මට සම්පූර්ණ මුදල හම්බුනේ වදිනවා. මම මේකක් දාලා යුරෝ 18 මම සබ්මිට් කරා එක මේක ටාස්ක් ජොබ් එකක්. ඒ ජොබ් එක සම්පූර්ණ මුදල හම්බුනා තියෙනවා යුරෝ 18ක්. මට ඒකේ ටාස්ක් 3-4ක් කරගන්න පුළුවන්කම තිබුණා. ඩොලර් 50කට මට හොයාගැනීම හැකියාව තිබ්බා. මොකද ඒ වෙද්දි හැමෝම කරනවා මේ දවස්වල. කියන්නේ මේ දවස්වල අර කොරෝනා ප්‍රශ්න හින්දා ගොඩක් අඩුයි ටිකක් මේ ටාස්ක් ජොබ් එනවා. ඒ හින්දා ඒ කාලේ අප්‍රේල් මාසේ මාර්තු මාසෙදී ජොබ් එකක් ඇවිලා දවස් දෙකක් ඇද්දි ජොබ් එකේ සම්පූර්ණ ජොබ් එක ඉවරලා යනවා. ඒතර ආයේ අපිට ආයේ තව සැරයක් ඒක ලොග් වෙලා කරගන්න හම්බෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට මම පෙන්නන්නම් payment details. මේකට ඔයාලට PayPal එක හෝ ඔයාලට TransferWise කියන account දෙක ඔයාලට link කරලා මේකෙන් සල්ලි ගන්න පුළුවන් withdraw කර ගැනීම හැකියාව. ඒ වගේම ඔයා මේකේ tax කියන එක no කියන තැන දීලා තියන්නේ. නැත්නම් ඔයාලට tax document submit කරන්න ඕනේ සල්ලි ගැනීමේදී. ඒ හින්දා ඔයා මෙතනින් අනිවාර්යෙන් tax document කියන එක tax details no කරලා තියාගන්න. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මගේ අවසාන මම pay out එකක් ගත්ත සල්ලි මම මේකේ ඩොලර් 22ම withdraw කරා. යුරෝ 22ම. ඒතර ඔයාලට මම පෙන්නන්න මගේ invoice එක ආපු මේක payment proof එකක් විදිහට මම නැත්නම් ඔයාලා මේවා කරන්න ගියාට පස්සේ ඔයාලට ප්‍රශ්න ඇති වෙනවා මේවා සල්ලි ගවන්නේ නැහැ කියලා. ඒතර මම මේකේ මගේ invoice එක මේ තියෙන යුරෝ 22.34ක් වෙනවා මට payment proof එක. මේක මගේ TransferWise account එක through තමයි මම සල්ලි අරගත්තේ. මට පොඩි පරක්කුවක් වුණා මට account වල අර හදාගන්න තිබ්බ සහ කොරෝනා හේතුව නිසා පොඩක් පරක් වුණා. මේ එයාලා මට TransferWise එකෙන් සල්ලි යවනවා කියලා ආපු මැසේජ් එක. ඒතර මට මේකට account details ටික දීලා මගේ account එකට සල්ලි ගන්න තමයි තිබේ. ඔයාලට මම TransferWise එකට ගිහලා පෙන්නන්න. දැන් මම මේ විදිහ මට සල්ලි හම්බෙලා තිනවා. මේ රිසීව් දෙලා තිනවා. ඩොලර් 24.61. මේකේ charge එකකුත් කැපිලා තිනවා යුරෝ 1.7 ගානක charge එකකුත් කැපිලා තමයි මට මේ ඩොලර් 24.61 හම්බෙලා තින්නේ. ඔයාලට පේන ඇති 1.15ක යුරෝ charge එකක් ගලන් තිනවා. මගේ යුරෝ 20 එතකොට 21යි ගානක් තමයි මට මේ ඩොලර් වලට චේන්ජ් වෙලා තියෙන්නේ. ඔයාට මේ
ක්ලික් ට්‍රාන්ස්ෆර්ස් account එකකුත් හදා ගන්න පුළුවන්. මේ ට්‍රාන්ස්ෆර්ස් account එකෙත් මම link එක යට දාලා තියෙනවා. ට්‍රාන්ස්ෆර්ස් account එකකිනුත් ට්‍රාන්ස්ෆර්ස් කියන්නේ ගොඩක් හොඳ wallet එකක් ලෝකේ තියෙන. ඒ විදිහට වට සල්ලි Clickworker එකේ සල්ලි ටික withdraw කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඊට පස්සේ ඒ ට්‍රාන්ස්ෆර්ස් එකෙන් ඔයාගේ account එකට ඕනෑම bank account එකට ශ්‍රී ලංකා රුපියෝ ඩොලර් account එකට visa card එකකට සල්ලි withdraw කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාට ට්‍රාන්ස්ෆර්ස් එක තුරු. ඇත්තම ඔයා මේකේ තියෙන ජොබ් වල ගාණන් බලන්න එපා. ඔයාට ජොබ් එකේ කරන්න තියෙන්නේ මොකක්ද කියන එක බලන්න. ඔයා අනිවාර්යයෙන්ම ඔයා කරන වැඩේ හරි පර්ෆෙක්ට් දාන්න නැත්නම් ඔයාගේ කාලය සහ ඔයා ඒ දුන්න මහන්සිය ඉෆෙක්ට් එක අපරාධයක් වෙනවා. මොකද ඔයාට ඒක හරියට සබ්මිට් කරගන්න බැරි වුණොත්. ඒ හින්දා ඔයා කරන්න පුළුවන් සල්ලි ලොකු ගණන් තියෙනවා කරන්න යන්න එපා. මොකද ඒවා ටිකක් අමාරුයි. ඒ පොඩි ගණන් තියෙන ඒ වලින් ඔයා දෙක තුනක් කරන්න. එතකොට ඔයාට ඒ ගාණ අනිවාර්යෙන් ඔයාට හැකියාව තියෙනවා. ඔයා හිතන්න පවුම් 6ක ජොබ් එකක් ඔයා ජොබ් තියෙනවා 100ක්. ඔයා ජොබ් 10ක් කරොත් පවුම් 60ක් ඔයාට හම්බෙලා නිකම්. හැබැයි ඔයා පවුම් 60ක 70ක එකක් කරනවා කියන්නේ ඔයාට සාමාන්‍යයෙන් පැය 3-4ක් ඔට්ටු වෙලා තමයි ඒ දේ කරගන්න වෙන්නේ. ඒතර ඒ දේත් හරියට වාට කරගන්න බැරි වුණොත් එහෙම බාගෙට කරපු එකක් සබ්මිට් වුණොත් හරි ඔයගේ සබ්මිෂන් එකේ අඩුපාඩු තිබ්බොත් හරි එයාලා ඒක රිජෙක්ට් කරොත් වාට ඒ ගාණ හම්බ වෙන්නේ නැහැ. ඒකෙත් අඩු ගාණක් හම්බ වෙන්නේ. ඒ හින්දා කරන්න පුළුවන් පොඩි ජොබ් එක හරි කමන්නේ හරියට කරලා වා ඒක සබ්මිට් කරන්න. ඒ ටයිම් ෆ්‍රේම් එක තුල අනිවාර්යෙන් ටයිම් එකකට කලින් අනිවාර්යෙන් ඉවර වෙන්න කලින් අනිවාර්යෙන් සබ්මිෂන් එක යන්න ඕනේ. නැත්නම් ඔයගේ සබ්මිෂන් එක එයාලා රිජෙක්ට් කරනවා. ඒ හින්දා ඒ ටයිම් ෆ්‍රේම් ගැන සැලකිලිමත් වෙලා හරියට ජොබ් එකක් තෝරාගෙන හරියට සබ්මිෂන් එක කරගන්න. ඒකෙන් ඔයාලට හොඳ ලොකු ගාණක් හොයා ගැනීම හැකියාව තියෙනවා. එහෙනම් අද දවසෙත් වීඩියෝ එක අවසන් කරද්දී සිටියට සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් සියලු දෙනාටම ජයෙන් ජයම වේවා.